මෝටරේ ගැහුවනේ. මට එද්දි ඒක ඔෆ් කරලා එන්න අමතක වුණා. අනේ දැන් වතුරේ උතුරලා ගම් වතුර ගලයි. අයියෝ බබා, ගමනෙන් භාගයක් ආවට පස්සේ ඔයාට ඒක මතක් වුණේ. මොකද්ද අනේ? දැන් ඉතින් ආයි හරවන්න බෑ. ඔයාගේ වැඩ නම් ඔහොමමයි අප්පා. ඉතින් අමතක වුණානේ. අනේ ඉතින් හිතලා කරේ නෑනේ අනේ. අමතක වුණා. ඉතින් ආයි හරවන්න බෑ. හා ඉක්මනට ඔෆ් කරලා එන්නම්. අනේ මන්ද අප්පා මෙයා. මේ දැන්වත් හරිද? මොකුත් අමතක වුණේ නෑනේ. හරි හරි දැන් සේරම හරි. දැන් යා. හරි හරි. හොඳ වෙලාවට වතුර එක මතක් වුණේ. අයියෝ මං වතුර එක ඔෆ් කරන්න ගිය වෙලාවේ බෑග් එක ගේ ඇතුලේ දාලා ඇවිල්ලා. ඒ බෑග් එකේ තමයි ඔයාගේ පර්ස් එකයි ලයිසන් එකයි සල්ලි ඔක්කොම. අයියෝ. අයියෝ බබා, ඔයත් එක්ක ගමනක් යන්න එළියට බැස්සොත් ඔහොමමයි. දැන් ඉතින් දෙවෙනි පාරත් හරවන්න එපැයි අප්පා. ඉතින් සල්ලි ලයිසන් එක නැතුව කොහොමද අනේ මේ ගමන යන්නේ? ගිහිලා බෑග් එක අරගෙන එමු. මං ඉක්මනට බෑග් එක අරන් එන්නම්. හරි හරි දැන් සේරම හරියා. දැන් හරිද? දැන්වත් යන්ද? ඔයාට අඩුම තරමේ අපි යන්නේ කොහෙද කියලාවත් මතකද? ඒක කොහේ අමතක වෙන්නද අනේ? මට ඒක මතක.